සිංගිති චූටි අපි ටීචර් එනකන් සාමාන්‍ය දැනීම ප්‍රශ්න අහන ගේම් එකක් කරමුද? ඒක හොඳයි. එතකොට අපේ general knowledge එකත් improve වෙනවනේ. Yes. First you ask us a question. ඉස්සෙල්ලම ඔයාලා අපෙන් ප්‍රශ්නයක් අහන්න. ටිකිරි, are you ready? Yes, I am ready. Okay, උත්තර දෙමු එහෙනම් ගින්දර වගේ ඈ. චූටි, hurry up. What are you doing? ඉන්න ඉතින්. ප්‍රශ්නයක් හදාගන්නත් එපා අහන්න. Okay, this is my first question. What is the longest river in the world? What is the longest river in the world? අයියෝ ඕක මොකද්ද? It is a very simple question. Answer එක මහවැලි. No, I'm asking the longest river in the world. මහවැලි කියන්නේ ලංකාවේ දිගම ගඟ. ලෝකෙ දිගම ගඟ නෙවෙයිනේ. ඔව්නේ ඇත්තට චුට්ටක් පැටලුණා. Singiti, I know the answer. Nile is the longest river in the world. Yes, Tikiri is correct. අම්මෝ ටිකිරි එන වැද්දානේ. වෙලාවට කිව්වේ නැත්තම් පට්ටන ඕන්ඩිය. සිංගිති, now I am going to ask you a question. දැන් මම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහන්න යන්නේ. Are you ready? Yes, we are ready. Okay, tell me what is the most popular sport in the world? What is the most popular sport in the world? ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාව මොකක්ද? අනේ මොකක්ද සිංගිති ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාව නෙට්බෝල්ද? නෑ ඒක වෙන්න බෑ. මම හිතන්නේ ෆුට්බෝල්. සිංගිති, don't you know the answer? උත්තරය දන්නේ නැද්ද? I think the most popular sport is football. Yes, you are correct. වෙලාවට සිංගිති එක හරි ගියේ. බැරි වෙලාවත් ඕක වැරදුනා නම් බන්ටි හැමතැනම කියයි අපේ ජෙනරල් නොලෙජ් එක 0 කියලා. සිංගිති, අපෙන් තව ප්‍රශ්නයක් අහන්න බලන්න. Okay. How many countries are there in the world? How many countries are there in the world? හොඳ ප්‍රශ්නයක් සිංගිති ඇහුවේ. ඕකට නම් අනිවාර්යෙන් උත්තර දෙන්න බෑ පඬිතුයෝ දෙන්නට. Let's see. බලමුකෝ. මේ ටිකිරි ඒ ඇහුවේ ලෝකේ රටවල් කීයක් තියෙනවද කියලා නේද? ඔව් එහෙම තමයි ඇහුවේ. උත්තරේ එහෙම කියාගන්න බැරි වුණොත් පට්ටන ඕනිය. දන්නවනේ චූටිගේ හැටි. ගමේ හැමතැනම කියයි අපි දෙන්නම් මෙලෝ දෙයක් දන්නේ නැහැ කියලා. මේ ඒක නම් ඇත්ත තමයි. කොහොම හරි මේකට උත්තරේ හොයමුකෝ. ලෝකේ රටවල් තියා ලංකාවේ ගම් කීයක් තියෙනවද කියලාවත් මන් දන්නේ නැහැ. ඔන්න ඔහෙ කමක් නැහැ. කනා ෂොට් එකක් ගහමු ඕන එකක්. එහෙනම් මං කියන්නද 150 countries කියලා. රටවල් 150යි කියලා. 150ක් නම් වැඩි ඇතිනේ. ඔන්න ඔය කමක් නැහැ කියලා දාන්න. Okay. Singiti, I think there are 150 countries in the world. No, you are wrong. There are 195 countries in the world. 195 countries in the world. හරිනේ දැන් ලැජ්ජාවේ බෑ. හරි ටිකිරි ඔයත් අහන්නකෝ කෙල්ලෝ දෙන්න ඇඹරිලා යන ප්‍රශ්නයක්. ඇඹරිලා යන ප්‍රශ්න අහන්න අපි දැනගෙන ඉන්න එපා. මං අහන්නම් එහෙනම් ලෝකයේ වේගවත්ම සතා මොකක්ද කියලා. කෙල්ලෝ ඕවා ගැන දන්නේ නැහැ සාමාන්‍යයෙන්. හරි අහන්නකෝ බලන්න. සිංගිති, what is the fastest animal in the world? වේගවත්ම සතාද? වේගවත්ම සතා ඉතින් අපේ ටොමි. ටොමි කියන්නේ ඔයාලගේ ගෙදර ඉන්න නැට්ටකොට පඩි හැලිච්ච බල්ලද? මේ එන්න එපා අපේ බල්ලට අනම්මනම් කියන්න. අපේ ගේ ළඟින් යනකොට උසි ගන්නනවා. ඌගේ පඩි හැලිලා නෑ. ඌ හරිම ලස්සනයි. ඌත් එක්ක දුවන්න කාටවත්ම බෑ. චූටි දැන් කේන්ති ගන්න නැතුව ඉන්නකෝ. බන්ටි අහන්නේ ලෝකයේ වේගවත්ම සතා මොකಾದ කියලා. ගමේ වේගවත්ම සතා නෙවෙයි. අනේ එහෙමද? මං හිතුවේ ගමේ වේගවත්ම සතා මොකಾದ කියලා ඇහුවා කියලා. ඇයි බන්ටි කීවේ in the world කියලා? in the world කියන්නේ ලෝකයේ කියන එකනේ. සිංගිතිවා දන්නවද වේගවත්ම සතා මොකಾದ කියලා එතකොට? මං නම් හරියටම දන්නේ අපි කියමු lion කියලා. Okay. ටිකිරි, I think the fastest animal in the world is lion. No, you are wrong. Cheetah is the fastest animal in the world. Cheetah. අයියෝ අපරාධේ සිංගිති. මට දෙනවා. Stop crying. Take it easy. ගණන් ගන්න එපා. Take it easy. එයාලටත් වැරදුනා, අපටත් වැරදුනා. එච්චරයි. ඔව් නේද? අපි ඒ වැරද්ද තුලින් අලුත් දෙයක් ඉගෙන ගත්තනේ. අපි දැන් දන්නවනේ ලෝකයේ වේගවත්ම සතා චීටා කියලා. සිංගිති,
අදට අපි මේ ගේම් එක නවත්තමුනේ. ඇතිනේ. ඔව් නේද? අපි වෙන දවසකත් කරමුකෝ. සිඟිති ඔයා අර අපිට එක දවසක් පැටර්න් එකක් කියලා දුන්නේ. ලස්සන ඉංග්‍රීසි වාක්‍ය රටාවක්. අනේ අදත් අපිට කියලා දෙන්නකෝ ලස්සන පැටර්න් එකක්. අනේ ඔව් සිඟිති ප්ලීස්. හොඳයි එහෙනම් මම ටීචර් එකන් කියලා දෙන්නම් හැමෝටම ප්‍රයෝජනවත් වාක්‍ය රටාවක්. මොකද්ද සිඟිතියේ? ඊටපන් ඉතින් සිඟිති කියනකම් පයින් නැතුව. පුදුම ආදිසියක් උඹට තියෙන්නේ. ඇයි හෙට එංගලන්තෙවත් යන්න තියනවද? හොඳයි. අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ. ටීචර් දැන් එනවා ඇති. කාංචනා නිදි ඇති. බණ්ඩාර වැඩ ඇති. ඔන්න ඔය වගේ අදහස්. ඒ කියන්නේ අනුමානයෙන් කවුරු හරි මොනවා හරි කර ඇති කියලා අදහස් අපි කියන්නේ. අර මම කලින් කිව්වා වගේ වාක්‍ය. ඔව් සිඟිති. අපි ඔය වගේ වාක්‍ය නිතරම කියනවා. ඔව් චූටි. අපි ඒ වගේ වාක්‍ය කියනකොට මේ be සමග ක්‍රියාපදයේ ing ස්වරූපය තමයි භාවිත කරන්නේ. බේම් බලන්නකෝ. Teacher එනවා ඇති. The teacher may be coming. The teacher may be coming. Teacher එනවා ඇති. අපි කොහොමද එහෙනම් කියන්නේ තාත්තා එනවා ඇති කියලා? මම දන්නවා. Father may be coming. Father may be coming. හරියටම හරි. Father may be coming. තාත්තා එනවා ඇති. අපි මෙහෙමත් කියනවනේ තාත්තා මග එනවා ඇති. එතනදී මග කියන්න අපි ගන්නේ on the way. On the way. Father may be coming on the way. තාත්තා මග එනවා ඇති. සිඟිති ඉසුරු නිදි ඇති කියලා කියන්නේ ඉසුරු may be sleeping නේද? ඉසුරු may be sleeping. ඔව් ටිකිරි. අපි හරියටම දන්නේ නැහැ ඉසුරු නිදිද නැද්ද කියලා. අපි අනුමානයෙන් කියන්නේ ඉසුරු නිදි ඇති. ඉසුරු may be sleeping. එතකොට සිඟිති බණ්ඩාර අද වැඩ ඇති කියලා කියන්නේ බණ්ඩාර may be working today. හරි නේද? හරියටම හරි බන්ටි. අපි දන්නේ නැහැ හරියටම බණ්ඩාර වැඩද නැද්ද කියලා. අපි අනුමානයෙන් කියනවා බණ්ඩාර අද වැඩ ඇති. බණ්ඩාර may be working today. එතකොට අම්මා බත් උයනවා ඇති. mother may be cooking rice. හරි නේද? හරියටම හරි චූටි. හොඳයි. ඔන්න එහෙනම් ඉතින් මම දන්න තව වාක්‍ය රටාවක් ඔයාලට කියලා දුන්නා. ඔයාලත් ඉතින් ඒ වගේ වාක්‍ය රටා බලාගෙන ඇවිල්ලා පන්තියේ අනිත් අයත් එක්කත් ෂෙයා කරගන්න ඕන. නොලෙජ් එක ෂෙයා කරගන්න එක වටිනවනේ නේද? ඔව් ඒක නම් ඇත්ත සිඟිති. ඒක නම් ඇත්ත. Thank you සිඟිති අපිට අලුතෙන් පැටර්න් එකක් කියලා දුන්නට. Thank you very much. It's my pleasure. සිඟිති, what is your future ambition? I like to be an English teacher. ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි ටීචර් කෙනෙක් වෙන්න පුළුවන්. මොකද ඔයා අපිට කියලා දෙන දේවල් හරිම ක්ලියර්. Thank you චූටි. ඔයාලා ඔහොම මාව එන්කරේජ් කරනකොට තමයි මම තවත් උනන්දු වෙන්නේ. මම තවත් ලස්සන පැටර්න් එකක් next week එකෙත් කියලා දෙන්නම්කෝ. Okay සිඟිති. You are a very good girl. මේ වගේ වීඩියෝස් බලන්න English with Fun අපේ YouTube නාලිකාව subscribe කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. See you again. Bye.